සුබ දවසක් වේවා යාළුවෝ හැමෝටම. ඉතින් බලමු අද තියෙන පැළ මොනවද කියලා. අද වැඩියෙන්ම මෙතන තියෙන රතු පාට පැළ තමයි. රතු පාටට කැමති කෙනෙකුට ඔන්න පුළුවන් මේ පැකේජ් එක ලබා ගන්න. ඉතින් බලමු මෙතන තියෙන පැළ මොනවද කියලා. මේ තියෙන්නේ මාටිස් පැළයක්. ඒකෙත් කට් මුල් දාලා තියෙනවා. ඔයාලට ඒක කට් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ ඇලෙග්‍රියා. රතු පාටින් පුංචි මල් ගොඩක් හැදෙන පඳුරක් විදිහට තමයි එයා හැදෙන්නේ. ලස්සන පැළයක් තමයි ඒක. මේ තියෙන්නේ වයිට් චැම්පියන් පැළයක්. මෙයා මිලියන් රෙඩ් පැළයක්. පොහොට්ටුවකුත් එක්ක තමයි එයා තියෙන්නේ. මේ තියෙන්නේ ඩයිනමයිට් රෙඩ් පැළයක්. ඉතින් මෙතන තියෙනවා පැළ පහක්. මේ පැළ පහ මං ඔයාලට 1800කට දෙනවා. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අපේ නම්බර් එකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න. 077 9 54 1 1 3 8 077 9 54 1 1 3 8. ඉතින් ඔයාලට ගොඩක් ස්තුතියි.